මම එල්ලාවල හෝටිකල්චර් පුජ්‍යලික සමාගමයි නියෝජනය වෙන්නේ. අපේ සමාගමෙන් ඇත්තටම ජෆ්නා එක්සිබිෂන් එකට සිල්වර් ස්පොන්සර් කෙනෙක් හැටියටයි සම්බන්ධ වෙන්නේ. විශේෂයෙන් අපි මෙතෙන්දී ඉතිරිපත් කරන්නේ ලංකාවට හඳුන්වලා දෙන TJC Mango, මැංගෝ අඹගෙඩියත් එක්කම ඒ වගේම එහි තියෙන නිෂ්පාදන විශේෂයෙන් dehydrated mango, mango pulp, mango jam, mango chutney ඒ වගේම mango ආශ්‍රිත ගොඩාක් නිෂ්පාදන දැක බලා ගන්න පුළුවන් ඇත්තනම Jaffna exhibition එකට සම්බන්ධ වීමෙන්. ඉතින් මෙහිදී අපි බලාපොරොත්තු වෙනවා අවුරුදු ගාණක් තිස්සේ අපි මේ exhibition එකට සහභාගී වෙනවා. මෙවර විශේෂත්වයක් තමයි අපි silver sponsor හැටියටයි සහභාගී වෙන්නේ. ඉතින් මෙහිදී අපේ නිෂ්පාදන Jaffna ප්‍රදේශයට හඳුන්වා දීමත් ඒ වගේම අලුතින් ව්‍යාපාර ඇති කරන අයට නව අරුතක් ගෙන දීමටත් බලාපොරොත්තු වෙනවා.